හෙලෝ හෙලෝ යාළුවනේ එහෙනම් අදත් මම ඔයගලන්ට අද වීඩියෝ එකක් අරගෙන ආවා. අද වීඩියෝ එක මේ සාමාන්‍යයෙන් අපි පැනල් බෝඩ් එකක් කම්ප්ලීට් කරද්දි පැනල් බෝඩ් එක තියෙන්න ඕන විදිය තමයි මම අද මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට මේ ගෙනල්ලා මේ කියලා දෙන්න හදන්නේ. මේ දෙයින් අපි ඉන්ඩස්ට්‍රියල් එකක සාමාන්‍ය වර්ක්ෂොප් එකක තියෙන පැනල් බෝඩ් එකක්. මේක 3 phase පැනල් බෝඩ් එකක්. ඔයගලන්ට පේනවා ඇති මේ මෙතන CB කරන්ට් එකෙන් වැඩ කරනවා 3 phase line එක. තව CB cut off වෙච්ච වෙලාවට ජෙනරේටර් කරන්ට් එකෙන් වැඩ කරනවා. ඊට පස්සේ මෙතන power out එක ඇවිල්ලා මෙන්න මේ විදියට වෝල්ට් මීටර් ඇම්පියර් මීටර් විදියට බෙදෙනවා. අපිට මේකෙන් මේ කැල්කුලේෂන් කරලා බලන්න පුළුවන් L1 L2 L3 කියලා ලයිව් තුන ඒ 3 phase line තුනේ ඇම්පියර් එක දැන් නම් බිඳුව රේන්ජ් එකේ පවතින්නේ. වෝල්ටේජ් එක බලන්න පුළුවන් 230යි 225යි 218යි විදියට. ඒ වගේම මේකේ ෆ්‍රීකවෙන්සි එකත් පෙන්නනවා 50 ෆ්‍රීකවෙන්සි කියලා. මේක තමයි මේ එමර්ජන්සි ස්විච් එක. මේක ඔබලා ආයි මේක රිලීස් කරන්න තියෙන්නේ. එක සැරයක් ඔබලා මේක වම් පැත්තට කැරකෙව්වම රිලීස් වෙනවා. දකුණු පැත්තට කැරකෙව්වම රිලීස් වෙනවා. මේක ඇත්තටම පැනල් බෝඩ් එක ලොක් කරලා තින්නේ මේ මෙතනිනුයි මෙන්න මේ උඩ තියෙන මෙතන මේකෙනුයි. ඒකට සාමාන්‍ය කී එකක් තියෙනවා. මම දැන් ඔයගලන්ට පෙන්නන ඒ කී එක. මේ තියන්නේ කී එක. අපි ඒ කී එක දාලා මේක මුලින්ම මේ විවෘත කරගන්න ඕනේ. මෙන්න මේ විදියට විවෘත කරගත්තා. විවෘත කරගත්තට පස්සේ මේ මෙන්න මේ විදියට තමයි අපිට මේ පැනල් බෝඩ් එක බලා ගන්න පුළුවන්. මම ඔයගලන්ට කිව්වේ මේ තමයි මේ ඒ ස්විච් එක තාම හයි කරලා නැහැ. මේ තියෙන්නේ අපි මේ ඉස්සරහා පැත්තෙන් බලපු ඇම්පියර් මීටර් එක. ඔයගලන්ට පේනවා ඇති ඒකේ වයර් කනෙක්ෂන් සහ මේ තියෙන්නේ බල්බ් ඒ කියන්නේ CB කරන්ට් එකෙන් සහ ජෙනරේටර් කරන්ට් එකෙන් රන් වෙද්දී තියෙන විදිය. ඔයගලන්ට පේනවා ඇති 3 phase line එක මෙහෙම උඩින් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ කෙලින්ම මේ තියෙන චේන්ජ් ඕවර් එක 4 pole ඒ කියන්නේ 3 phase phase 3යි නිව්ට්‍රල් එකයි විදියට යන 4 pole චේන්ජ් ඕවර් එක. මේක උඩට දැම්මම CB line එක, පල්ලෙහාට දැම්මම ජෙනරේටර් line එක, මැද තියෙද්දි කරන්ට් කට් ඔෆ් line එක විදියට තමයි මේ තියෙන්නේ. මේක බ්‍රේකරයක් වගේ වුණාට මේක ඇත්තටම පියුස් තුනක් ලයිට් නම් පත්තු වෙන්නේ නැහැ. මේක සිංගල් පේස් පියුස් එකක් විදියට තමයි මේ වැඩ කරන්නේ. පොඩි ඇම්පියර් ගානක මේ තියෙන්නේ CT කෑලි කියලා තමයි මේකට කියන්නේ. මේක හරහා යන ඇම්පියර් රේන්ජ් එක තමයි මෙන්න මේ මීටරෙන් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ තියෙන ඇම්පියර් රේන්ජ් 3 ඒ රේන්ජ් 3 වයර් එක තමයි මේ CT කෑලි 3ෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඇම්පියර් රේන්ජ් එකෙන් ගියාට පස්සේ මෙතන තියෙනවා 4 pole 3 phase බ්‍රේකර් එකක්. phase 3යි නිව්ට්‍රල් එකයි. ඊට එහා පැත්තෙන් පුළුවන් මේ බලා ගන්න 3 phase ඔයගලන්ට ට්‍රිප් ස්විච් එකක් බලා ගන්න පුළුවන්. මේ ටෙස්ට් බටන් එක ඒක එබ්බම මේ කරන්ට් එක කට් ඔෆ් වෙන විදියට තියෙන්නේ. මෙතන මේක කෑලි තුන වැදගත්ම කෑලි තුන. ඒක තමයි මේ කනෙක්ටින් බොක්ස් කියලා කියන්නේ ඒ කෑලි තුන. මොකද දැන් නිව්ට්‍රල් එකක් හරි එර්ත් එකක් හරි පේස් එකක් හරි එක ලයින් එකක් දීලා ලයින් හතරක් පහක අවුට් එකක් ගන්න අපිට මේක උපයෝගී කරගන්න පුළුවන්. ඔයගලන්ට බලන්න පුළුවන් උඩින් ඇවිල්ලා තියෙන එක ලයින් එකයි. හැබැයි යටින් ලොකු ලයින්ස් ප්‍රමාණයක් මෙහෙම ගිහින් තියෙනවා. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් සිංගල් පේස් මේන් ස්විච් එකක් තියෙනවා. ඊට පස්සේ මේන් ස්විච් දෙකකට පස්සේ 3 phase ට්‍රිප් ස්විච් එකක් තියෙනවා. ඔයගලන්ට පේන ඇති ට්‍රිප් වුණා. ඊට පස්සේ බ්‍රේකර් තියෙනවා ඇම්පියර් 6 5 10 15 වගේ විදියට. ඊට මේ යටම පේලිය ඔයගලන්ට බලා ගන්න පුළුවන් 3 phase බ්‍රේකර් තුනක් පහක් තියෙනවා. 3 phase බ්‍රේකර් පහක්. මෙන්න මේ විදියට තමයි මේක නම් සරල මේ ඉතා ලේසියෙන් හදාගත්ත පැනල් බෝඩ් එකක්. මේ ඔයගලන්ට බලන්න පුළුවන් ඔක්කොගෙම එර්ත් ටික එකට කනෙක්ට් කරලා තියෙන ආකාරය. වැඩි එහෙම ලොකුවට නැති වුණාට මේක ලස්සනට මේ ඩිසයින් කරලා කම්ප්ලීට් කරලා තියෙන පැනල් බෝඩ් එකක්. මට අද ඕනුනේ ඔයගලන්ට මේ පැනල් බෝඩ් එක ගැන පොඩ්ඩක් කියලා දෙන්න. මේක ඇතුලේ තියෙන විදිය මේක ගොඩක් ඉන්ඩස්ට්‍රියල් වැඩවලට තමයි ගොඩක්ම මේ භාවිතා වෙන්නේ. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන දොර ලොක් කරලා අපිට මේ උඩිනුත් ලොක් කරගන්න හැකියාව තියෙනවා.
මෙන්න මේ විදිහට තමයි ඉතින් පැනල් බෝඩ් එකේ මේ වැඩ කටයුතු වෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඉතින් පැනල් බෝඩ් එකෙන් එහාට ගියාම මේ 4 ගෑන් one way ස්විච් එකක් තියෙනවා. ඊට පස්සේ ඇම්පියර් 5 ස්විච් මේ ප්ලග් එකක් තියෙනවා. 15 ප්ලග් එකක් තියෙනවා. මේකෙන් තමයි මේ මුළු ඉන්ඩස්ට්‍රියල් එකට කර්මාන්ත ශාලාවටම සහ මේ වර්ක්ෂොප් එකටම කරන්ට් එක යන්නේ 3 phase single phase වෙන් කරලා දෙන්නෙත් මේකෙන්. දැන් වැඩ කරන්නේ මේක මේ CB ලයින් එකේ. මේක ජෙනරේටර් ලයින් එකට කරන්ට් එක ඔෆ් වුණාම ඔටෝ මාරු වෙනවා. මේ විදිහට තමයි තියෙන්නේ. හරි එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වීමේ බලාපොරොත්තුෙන් අදට මම සමු ගන්නවා.